හරි හැමෝටම ආයුබෝවන්. එස ගීක් ෂෝ channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම කියන්නේ ඔයාලට මෙන්න මේ සල්ලි දීලා ගන්න පුළුවන් තියෙන ඇප්ස් තියෙනවා. ඇබෝඩි ප්‍රීමියම් ප්‍රෝ කියලා එකක් තියෙනවා. අන්න ඒ වගේ ඒවා තියෙනවා. ඒව කොහොමද අපි සල්ලි දෙන්නේ නැතුව ක්‍රැක් කරන්නේ නැතුව ගන්නෙ කොහොමද කියලා පොඩි ඇප් එකක් විතරයි දාන්න තියෙන්නේ. ඉතින් අපි යමු ස්ක්‍රීන් එක තියමු. ඔන්න ස්ක්‍රීන් එක දාලා තියෙන්නේ. දැන් අපි Google Chrome එකේ මේ තියෙන්නේ මෙන්න මේ Adobe Premiere Pro කියන එක ලබාන මේ වීඩියෝ that's always a cut boo. මේක ෆ්‍රී ට්‍රේල් එක දෙනවා නැත්නම් buy now කියනවා. ඉතින් මේක අපිට කොහොමද සල්ලි දෙන්න නැතුව ගන්න පුළුවන්? පොඩි ඇප් එකක් තියෙනවා. ඒ ඇප් එක නම් දැනටමත් දාලා තියෙන්නේ. මෙන්න මේ මෙන්න මේ වෙබ් කැටලොග් කියන ඇප් එක අන්නෙක් දාගත්තාම මගේ එක DMG ෆයිල් එක ෆයින්ඩ් ඩවුන්ලෝඩ්ස් කරන වෙබ් කැටලොග් කියලා එකක් තියෙනවා. මේ තියෙන්නේ MB 164ක් විතරයි යන්නේ. මේක අපිට ඕපන් කරමුහම මේක ඩ්‍රැග් ඇන්ඩ් ඩ්‍රොප් තියෙනවා. කරලා මේක ඕපන් දිනා ඊට පස්සේ වෙරිෆයි කියලා ඇවිල්ලා මේක ඕපන් කරන්න. පතරම මෙන්න මේ වගේ ඩිස්ප්ලේ එකක් එනවා. WhatsApp හැම එකක්ම ඊට පස්සේ මේකෙන් දැම්ම හැකි. මේ Roblox තියෙනවා. TikTok, Messages, Apple, Minecraft Classic, Among Us online තියෙනවා. ඉතින් මේ මම මේකෙන්ම තමයි එන්නේ මේ ඇප්ස් එක දාගත්තේ. මේ තියෙන Adobe Illustrator මම දාගත්තා මෙන්න මේ ඇප් එකෙන් සර්ච් කරලා. තව Adobe Lightroom දාගත්තා. Adobe Photoshop දාගත්තා. ඉතින් මේව හැම එකම ක්‍රැක් කරපුවා නෙවෙයි හොර කොපීස් එහෙම නෙවෙයි. මොකද හොර කොපීස් දාගත්තාම මේකට වෛරස් එන්න පුළුවන්. ඔයාලා කරන මේ පර්මිෂන් දෙන හැම එකක්ම මේක හදපු හැකර්ට ලේසි වෙනවා ඔයාගේ කම්පියුටර් ඇක්සස් කරන්න. ඉතින් මෙන්න මෙයාගේ වෙබ් කැටලොග් කියන ඇප් එකෙන් තමයි ඔය දාගන්න පුළුවන් ලේසි. WhatsApp කියන හැම එකක්ම දාගත්ත හැකි. ඉතින් අද මේ වීඩියෝ එක වලට කියලා දුන්නේ මෙන්න මේ පොඩි ඇප් එකකින් ක්‍රැක් කරන්න නැතුව ඕන ඇප් එකක් දාගන්න පුළුවන් කියලා. ඉතින් මම ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට කියන්න මෙන්න මේ virtual box එකෙන් කොහොමද එකක් කරන්න කියලා. කියන්නේ Windows ඕනම එකක් යවන්න පුළුවන්. හරි. එහෙනම් අපි අදට මෙතනින් නවත්තමු. එහෙනම් හැමෝටම ආයුබෝවන්.